ඔයගොල්ලෝ සියලු දෙනාම මගේ YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කොණ්ඩේ යන එකටත් කොණ්ඩේ ඝනකම වවා ගන්න එකටත් තෙල් එකක් සාදා ගන්නා විදිය. මේ තෙල් එක ඔළුවේ ගාලා පැයක් විතර තියලා shampoo conditioner දාලා හොඳට හොද ගන්න ඕනේ. ඒ වගේම මේ තෙල් එක කාන්තා පිරිමි දෙපාර්ශ්වයටම ඔළුවේ ගා ගන්නත් පුළුවන්. ඉතින් අපි දැන් බලමු මේ තෙල් එක හදාගන්න විදිහ. ඒ සඳහා අපිට පොල් තෙල් හැඳි 4-5ක් අවශ්‍යයි. කළුදුරු වලට black seed කියනවා. හැන්දක් අපිට අවශ්‍ය වෙනවා. ඒ වගේම කරපිංචා කොළ 10ක් පමණ. ඒ වගේම ආමන්ඩ් ඇට 4ක්, බීලුණු ගෙඩි භාගයක් අපිට අවශ්‍ය වෙනවා මේ තෙල් එක හදාගන්න. මේ තෙල් එක ගානකොට අපි කොණ්ඩේ විතරක් නෙමෙයි හොඳට හිස් කබලෙත් ගාලා හොඳට මසාජ් කරන්න ඕනේ. එතකොට තමයි අපිට මේ තෙල් එකෙන් හොඳ ප්‍රතිඵල අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ. මේ තෙල් එක ඔයාලට හදලා මාසයක් විතර බෝතලයක දාලා තියාගන්න උනත් පුළුවන්. හොඳට මතක තියාගන්න මේ තෙල් එක ගාලා පැයක් පමණ තියලා හොඳට shampoo conditioner දාලා හොදන්න ඕනේ. සතියට දෙපාරක් තුන් පාරක් මාසයක් එක දිගට කරලා බලන්න. දැන් අපි බලමු මේ තෙල් එක හදාගන්න විදිහ කොහොමද කියලා. මුලින්ම භාජනයක් අරගෙන ඒකට තෙල් ටික දාලා ඒකට ඊට පස්සේ කළුදුරු ඇට ටික දාගන්න ඕනේ. ඊට පස්සේ ආමන්ඩ් ඇට ටික, කරපිංචා කොළ ටික, බීලුණු ගෙඩිය දාලා තෙල් ටිකත් එක්කම මේ ටික හොඳට රත් වෙන්න තියන්න ඕනේ. ඊට පස්සේ අර ලුණු, කරපිංචා කොළ, ආමන්ඩ් ඇට ටික හොඳට කළු වෙනකම් මේ තෙල් එක ලිපේ තියාගෙන හදාගන්න ඕනේ. දැන් අපි මේ තෙල් එක හදාගෙන ඉවරයි. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ලුණු ටික, ආමන්ඩ් ඇට ටික, කරපිංචා ටික ඔක්කොම කළු පාට වෙලා තියෙනවා. ඊට පස්සේ අපි කරන්න ඕනේ මේ තෙල් ටික හොඳට පෙරාගෙන නිවුනට පස්සේ ඔළුවේ හිස් කබලේ ගාලා හොඳට මසාජ් කරන්න. ඉතින් ඔයගොල්ලොත් මේ වගේ තෙල් එකක් ගෙදරදී හදලා බලන්න කොහොමද කියලා. ඉතින් තවත් අලුත්ම වීඩියෝ එකකින් මම ඉස්සරහට ඔයගොල්ලෝ හමුවට එන්නම්. එතකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.